Dingi Tushani. Welcome to Brain Bridge Academy. මම අද ඔයාලට පැහැදිලි කරලා දෙන්න යන්නේ සාමාන්‍ය පෙළ විභාගය තුල සිංහල භාෂාව හා සාහිත්‍ය ප්‍රශ්න පත්‍රය හැදෙන ආකාරය නැත්නම් ප්‍රශ්න පත්‍රයේ ස්ට්‍රක්චර් එක පිළිබඳව. ඒ වගේම සාමාන්‍ය පෙළ විභාගයේ මෙම ප්‍රශ්න පත්‍රයට ලකුණු හැදෙන්නේ කොහොමද කියන එක ගැන. හොඳයි. මේ හැමදේම ඉගෙන ගන්න කලින් අපි දැනගමු සිංහල භාෂාව හා සාහිත්‍ය ප්‍රශ්න පත්‍රය අපිට සාමාන්‍ය පෙළ විභාගය තුල කොයිතරම් වැදගත්කමක් උසුලනවද කියන එක. ප්‍රධානම කාරණය තමයි සිංහල කියලා කියන්නේ අපේ මව් භාෂාව. එහෙම නේද? එක වසරේ ඉඳලා 11 වසර වෙනකන් අපි අවුරුදු 11ක් සිංහල භාෂාව ඉගෙන ගන්නවා. අයන්න ආයන්න ඉඳලා විචාර රචනා ලිවීම දක්වාම අපි සිංහල භාෂාව ඉගෙන ගන්නවා. එහෙනම් අපිට පහසුම විෂය වෙන්න ඕනේ සිංහල භාෂාවනේ. හැබැයි ඔබ දන්නවද මේ තරම් අපේ මව් භාෂාව වෙච්ච මේ තරම් පහසුයි කියලා හිතන විෂයත් අසමත් වෙන පිරිසක් අපේ රටේ ඉන්නවා. 2024 සාමාන්‍ය පෙළ ප්‍රතිඵල තුලත් සිංහල භාෂාව අසමත් පිරිසක් සිටිනවා. එහෙනම් අපි මේක වැඩි සැහැල්ලුවට හිතන්න හොඳ නැහැ. අපි අවධානය දිය යුතු විෂයක් තමයි සිංහල භාෂාව කියලා කියන්නේ. දෙවෙනි කාරණය තමයි ඔබ දන්නවා සාමාන්‍ය පෙළ විභාගයේ හර විෂයන් 6ක් තියෙනවා. ඒ හර විෂයන් 6 ඇතුළත එක විෂයක් තමයි මේ සිංහල භාෂාව. හර විෂයන් කියන්නේ අනිවාර්ය විෂයන් කියන එක දන්නවනේ. ඒ අනිවාර්ය විෂයන් 6 ඇතුළේ තියෙන එක විෂයක් තමයි මේ සිංහල භාෂාව හා සාහිත්‍ය කියන්නේ. තුන්වෙනි කාරණය තමයි ඔබ නිකන් හෝ සිංහල භාෂාව හා සාහිත්‍ය ප්‍රශ්න පත්‍රය අසමත් වුවහොත් S1ක්වත් ගන්න බැරි වුණොත් ඕගොල්ලන්ට කුමන විෂය ධාරාවකින්වත් උසස් පෙළට මුහුණ දෙන්න බෑ. ඒ කියන්නේ ඔබ සිංහල භාෂාව හා සාහිත්‍ය ප්‍රශ්න පත්‍රයට අනිවාර්යයෙන්ම සමත් විය යුතුමයි. ඒ කියන්නේ ගණන් හා සමානවම වැදගත් ප්‍රශ්න පත්‍රයක් තමයි මේ සිංහල භාෂාව හා සාහිත්‍ය ප්‍රශ්න පත්‍රය කියලා කියන්නේ. හොඳයි. එහෙනම් අපි යමු කොහොමද මේ සිංහල භාෂාව හා සාහිත්‍ය ප්‍රශ්න පත්‍රය හැදෙන්නේ කියලා බලන්න. ඔයාලා දන්නවද සිංහල භාෂාව හා සාහිත්‍ය කියන ප්‍රශ්න පත්‍රය හැදෙන්නේ ප්‍රධානවම කොටස් දෙකකින්. ඒ කොටස් දෙකට අමතරව වෙන කිසිම දෙයක් සිංහල භාෂාව හා සාහිත්‍ය ප්‍රශ්න පත්‍රයේ ඇතුළත් වෙන්නේ නැහැ. ඒ කොටස් දෙක තමයි ව්‍යාකරණ හා සාහිත්‍ය කියන කොටස් දෙක. මේ කොටස් දෙකෙන් තමයි ඔයාලට සාමාන්‍ය පෙළ විභාගයේ පළමුවන, දෙවන හා තෙවන ප්‍රශ්න පත්‍ර හැදෙන්නේ. හොඳයි. ඔයාලා දන්නවනේ සාමාන්‍ය පෙළ විභාගයට ප්‍රශ්න පත්‍ර 3ක් එනවා. පළවෙනි ප්‍රශ්න පත්‍රය, දෙවෙනි ප්‍රශ්න පත්‍රය හා තුන්වෙනි ප්‍රශ්න පත්‍රයේ විදියට. ඔයාලට එන පළවෙනි ප්‍රශ්න පත්‍රය ගැන මම පුංචි පැහැදිලි කිරීමක් මුලින් කරන්නම්. ඔයාලා දන්නවා පේපර් එකේ වැදගත්ම කොටස තමයි මේ පළවෙනි කොටස. ඔයාලට සම්පූර්ණම ලකුණු හිමි කරගන්න පුළුවන් ප්‍රශ්න පත්‍රයත් මෙන්න මේ පළමුවන ප්‍රශ්න පත්‍රය. ඇයි එහෙම කියන්නේ? ඔයාලා දන්නවා මේ ප්‍රශ්න පත්‍රයේදී පළවෙනි ප්‍රශ්න පත්‍රයේදී ප්‍රශ්න 40ක් එනවා. මේ ප්‍රශ්න 40ටම ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම උත්තර සැපිය යුතුයි. එහෙනම් කොහොමද මම කියන්නේ ඒකේ මුළු ලකුණු ප්‍රමාණයම ඔයගොල්ලන්ට ගන්න පුළුවන් කියලා? ඔයාලා දන්නවද දෙවන ප්‍රශ්න පත්‍රයේදී ඔයාලට රචනාවක් එනවා. ඒකෙදි සමහරක් වෙලාවට ව්‍යාකරණ ප්‍රශ්න නිසා ලකුණු අඩු වෙන්න පුළුවන්. හැබැයි පළවෙනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න එන 40යි එන්නේ 40යි. ඒ 40ට ඔයාලට වෙනම එක ප්‍රශ්නයකට උත්තර 4 ගානෙත් දෙනවා. එතකොට ඔයාලට තියෙන්නේ ඒ උත්තර 4න් හරි උත්තරේ හොයලා අර ඔයාලට හම්බෙන පුංචි කොටු මාක් කරන්න තියෙනවා. කතර ලකුණ දාන්න තියෙනවා හරියකට. අන්න ඒ පුංචි කොළ කෑල්ලේ හරි උත්තරේ මාක් කරන්න විතරනේ. එහෙනම් ඔයාලා ප්‍රශ්න 40ටම හරි උත්තර දැනගෙන හිටියොත් ඔයාලගේ ඒ ලකුණු 40 උදුර ගන්න කිසිම කෙනෙක්ට බෑ. එහෙනම් ඔයාලා අනිවාර්යයෙන්ම පළමුවන ප්‍රශ්න පත්‍රයේ එන ප්‍රශ්න 40ටම උත්තර සපයන්න ඕන. පළවෙනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න 40ටම ලැබෙන්නේ පැයක කාලයක් විතරයි. ඒක හොඳට මතක තියාගන්න. ඔයාලා පැයක් ඇතුළත ප්‍රශ්න 40කට පිළිතුරු සපයන්න ඕන. ඔයාලට මේ ප්‍රශ්න 40ටම ලකුණු 40ක් ලැබෙනවා. ඒ කියන්නේ එක ප්‍රශ්නයකට එක ලකුණක් හිමි වෙනවා. මේ ලකුණු 40
අනිවාර්යයෙන්ම ඕනම කෙනෙක්ට ලබා ගන්න පුළුවන් මුළු ප්‍රශ්න 40ෙම උත්තර 40 හරියටම දන්නවා නම් මේ ලකුණු 40 අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට අයිති කරගන්න පුළුවන්. ඒක ගැන කිසිම ප්‍රශ්නයක් නැහැ. හොඳයි. දැන් ඔයාලට තේරෙන්න දෙන්නේ පළවෙනි ප්‍රශ්න පත්‍රය හැදෙන්නේ කොහොමද? ඒකට හිමි වෙන ලකුණු ප්‍රමාණය කොහොමද කියලා. අනිත් වැදගත්ම දේ පළවෙනි ප්‍රශ්න පත්‍රය ගොඩක් දුරට හැදෙන්නේ ව්‍යාකරණ කියන කොටසින්. සාමාන්‍ය සාහිත්‍ය කියන කොටසින් ප්‍රශ්න එනවා අඩුයි. ව්‍යාකරණ කියන කොටසින් තමයි පළවෙනි ප්‍රශ්න පත්‍රයට ප්‍රශ්න එන්නේ. ඔයාලට උත්තර 4කුත් හම්බ වෙනවා. ඒ උත්තර 4න් හරි උත්තරේ තමයි තෝරන්න තියෙන්නේ. එහෙනම් අපි ඊළඟට යමු දෙවන ප්‍රශ්න පත්‍රය කොහොමද හැදෙන්නේ කියලා බලන්න. ඒ වගේම ඒකට ලකුණු කොච්චරක් ඕගොල්ලන්ට ලැබෙනවද කියලා බලන්න. හොඳයි. දෙවෙනි ප්‍රශ්න පත්‍රය ගැන කතා කරනවා නම් ඒක හැදෙන්නේ ප්‍රායෝගික ලේඛන කියන කොටසින්. ඒකෙදි ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම රචනාවක් ලියන්න එනවා. ඒ වගේම සාරාංශකරණය සිද්ධ කරන්න සිදු වෙනවා. ඒ වගේම ලිපියක්, රාජකාරී ලිපියක්, එහෙමත් නැත්නම් වෙළඳ දැන්වීමක්, එහෙමත් නැත්නම් ආරාධනා පත්‍රයක් මේ මොකක් හෝ හදන්න, නිර්මාණය කරන්න නැත්නම් ලියන්න සිද්ධ වෙනවා. ඒ වගේම ඡේදයක් දීලා එකෙන් ප්‍රශ්න අහනවා. ඒවට පිළිතුරු සපයන්න සිද්ධ වෙනවා දෙවෙනි ප්‍රශ්න පත්‍රයේදී. ඒ ටික තමයි දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ එන්නේ. ගොඩක් දුරට අවුරුදු ගාණක් තිස්සෙම මේ වෙනකම පැමිණලා තියෙන ඒ ටික. ඒක හරියම ලේසි. විශේෂයෙන් අපි මේකෙදි අවධානය යොමු කරන්න ඕනම කොටස තමයි රචනාව කියන කොටස. මොකද මම එක පොයින්ට් එකක් ඔයාලට කියන්නම්. ගොඩක් අය තෝරගන්නවා කැමැති රචනාව. කැමැති රචනාව නෙමෙයි අපි තෝරගන්න ඕනි අපිට ලියන්න පහසුම රචනාව. ඒ විදිහට හොඳට මතක තියාගන්න අපි තෝරගන්න ඕනි අපි ආස රචනාව නෙමෙයි පහසු රචනාව. අපිට ලියන්න ලේසි රචනාව. මොකද එහෙම තෝරගත්තොත් අපිට ඕන තරම් කරුණු ගලාගෙන එනවා ලියන්න. අපි ආස රචනාව තෝරගත්ත කියලා සමහරක් වෙලාවට ඒකට කරුණු මතකෙට එන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලා දන්නවා සාමාන්‍ය පෙළ විභාගයේදී ඔයගොල්ලන්ට පුංචි ඡේද කොටසක් දෙන්නේ රචනාවට. ඡේද කොටස් 4ක් එන්නේ. ඒකෙන් කැමති ඔයාලට ලියන්න පුළුවන් රචනාව තෝරගන්න, රචනාවට ගැලපෙන ඡේද කොටස තෝරගන්න, හරිම නිර්මාණශීලී මාතෘකාවක් යොදන්න. ඒ වගේම මම පුංචි යෝජනාවක් කරනවා. ඒකේ තියෙන ටික ඒ විදිහටම රචනාව ලියන්න යන්න එපා. ඒකෙන් කරුණු ගත්තට කමක් නැහැ. ඒ ටික ඒ විදිහටම කොපිරයිට් කරන්න එපා. බලාගෙන ලියන්න යන්න එපා. එතකොට නිකන් ඔයාලගේ රචනාව සාර්ථක රචනාවක් නෙමෙයි වගේ හැඟෙනවා. බලන කෙනෙක්ට තේරෙනවා නිකන් මේක එච්චර සාර්ථක රචනාවක් නෙමෙයි කියලා. ඒක ඔයාලට ලකුණු ගන්න පොඩි වීක් පොයින්ට් එකක් වෙන්න පුළුවන්. හොඳයි. රචනාව ගැන අපි තවදුරටත් වෙනමම පාඩමකින් ඒ ගැන කතා කරමු. මම දැනට ඔයාලට පේපර් එකේ එන කොටස් ගැන කතා කරපු නිසායි රචනාව ගැන පුංචි විස්තර කිරීමක් සිද්ධ කරේ. ඒ වගේම සාරාංශකරණයත් ගොඩක් වැදගත්. ඒකෙදි දීලා තියෙන වචන ප්‍රමාණයට දීලා තියෙන ඡේදයේ කැටි කරලා දක්වන්න, කෙටි කරලා දක්වන්න. හරිද? සාරාංශය කරන්න. එතකොට හොඳට මතක තියාගන්න ඒ දීලා තියෙන වචන ප්‍රමාණයට වඩා වචන ලියවෙන්න බෑ. එතකොට ඒ සාරාංශකරණය සාර්ථක වෙන්නේ නැහැ. ඊළඟට ඔයාලට එයි එක්ක රාජකාරී ලිපියක්, එහෙමත් නැත්නම් වෙළඳ දැන්වීමක්, නැත්නම් ආරාධනා පත්‍රයක් ඔය වගේ දේවල් නිර්මාණය කරන්න. නැත්නම් රාජකාරී ලිපියක් නම් ලියන්න. ඒක ඉතාමත් සාර්ථක විදියට, නිර්මාණශීලී විදියට සිදු කරන්න ඕන. මොකද ඒක ඔයාලට ප්ලස් පොයින්ට් එකක් වෙනවා ලකුණු ගන්න. හරි. දැන් අපි කතා කරා සිංහල භාෂාව හා සාහිත්‍ය ප්‍රශ්න පත්‍රයේ දෙවන ප්‍රශ්න පත්‍රයේ තුල ඇතුළත් වන දේවල් මොනවාද කියලා. කියන ප්‍රශ්න මොනවද කියන එක. හැබැයි අපි කතා කළේ නැහැනේ කියන ප්‍රශ්න ගාන මොනවද? එතකොට ඒකට ලකුණු ලැබෙන්නේ කොහොමද කියන එක ගැන. ඒක තමයි අනිත් වැදගත්ම කාරණය. දෙවන ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න 5කට ඔයගොල්ලන්ට පිළිතුරු සපයන්න වෙනවා. පිළිතුරු ලියන්න සිද්ධ වෙනවා. ඒ ප්‍රශ්න 5ට අනිවාර්යයෙන්ම ඔයාලා උත්තර ලියන්න ඕනි. ඒකෙදි කිසිම ප්‍රශ්නයක් අතහරින්න බෑ. එතකොට ඔයාලට මේ ප්‍රශ්න 5ට ලකුණු 80ක් ලැබෙනවා. ඒ ලකුණු 80ට ඒ 80 ගන්න ඕගොල්ලේ ප්‍රශ්න 5ට උත්තර ලියන්න ඕනි මෙන්න මේ පැය දෙකක කාලයක් ඇතුළත. ඔය පැය දෙකක කාලය ඇතුළත ඔයාලා රචනාව, සාරාංශකරණය, ආරාධනා පත්‍රයක් හරි, වෙළඳ දැන්වීමක් හරි, නැත්නම් රාජකාරී ලිපියක් හරි ලියන්න ඕනි. ඒ වගේම ඡේදයකට ඡේදයක් දෙනවා ඒකේ ප්‍රශ්න වලට උත්තර ලියන්න ඕනි. මේ හැම දෙෙම පැය දෙකක් ඇතුළත ලකුණු 80ක් ගන්න ඔයාලට කරන්න සිද්ධ වෙනවා. ඒක නිසා
ඒකත් වැදගත්ම ප්‍රශ්න පත්‍රයක් කියන එක ඔයාලට දැන් පැහැදිලි ඇති. දෙවන ප්‍රශ්න පත්‍රය කියන්නේ සාමාන්‍ය පෙළ විභාගයේ එන හරියට අර දෙපැත්තේ තියෙන ඉතුරු පේපර්ස් දෙක බැඳලා තියාගන්න පේපර් එක වගේ. ඒ කියන්නේ ගොඩක් වැදගත්ම කොටස කියන එකයි මම මේ කිව්වේ. ඔයාලට මම දැන් කිව්වා පළවෙනි ප්‍රශ්න පත්‍රය හැදෙන්නේ ව්‍යාකරණ වලින්, දෙවන ප්‍රශ්න පත්‍රය තනිකරම ප්‍රායෝගික ලේඛන, ව්‍යාකරණත් ඇතුළත් වෙනවා. අනිත් දේ රචනාවේදී අපි විරාම ලක්ෂණ, උක්තාක්‍යාත සම්බන්ධ ඒවා නිවැරදි වෙන්න ඕනේ, අත්අකුරු පැහැදිලි වෙන්න ඕනේ. ඒ දේවල් ඔයගොල්ලෝ දන්නවනේ. අපි ඒවා වෙන වෙනම ඉගෙන ගනිමු ඉස්සරහට. දැනට ඒවා නිකන් ඔළුවේ තියාගන්න. හොඳයි. අපි ඊළඟට යමු තුන්වෙනි ප්‍රශ්න පත්‍රය ගැන කතා කරන්න. කොහොමද ඒක හැදෙන්නේ කියලා. ඔයාලට මම කිව්වා නේද ප්‍රශ්න පත්‍රයේ සිංහල භාෂාව හා සාහිත්‍ය ප්‍රශ්න පත්‍රය හැදෙන්නේ කොටස් දෙකකින් කියලා. ඒ කියන්නේ ව්‍යාකරණ හා සාහිත්‍ය කියන කොටස් දෙකෙන් කියලා. ඒ කොටස් දෙකේන සාහිත්‍ය කියන කොටසෙන් තමයි මේ තුන්වෙනි ප්‍රශ්න පත්‍රය හැදෙන්නේ. තුන්වෙනි ප්‍රශ්න පත්‍රයේදී ඔයාලට ප්‍රශ්න 5ක් ලියන්න සිද්ධ වෙනවා. හැබැයි පොඩි chance එකක් හම්බ වෙනවා. එතනදී ඔයාලට පුංචි තෝරා ගැනීමක් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට 1 2 3 4 කියන ප්‍රශ්න ටිකට අනිවාර්යෙන්ම උත්තර ලියන්න සිද්ධ වෙනවා. හැබැයි 5 6 7 කියන ප්‍රශ්න තුනෙන් ඔයාලට පහසු එක ප්‍රශ්නයකට විතරයි ඕගොල්ලෝ උත්තර ලියන්න ඕනේ. එතකොට ඔයාලට මම කියවනේ මේක හැදෙන්නේ සාහිත්‍ය කියන කොටසින් කියලා. ඔයාලට මතක ඇති 10 පන්තියේදී අපිට පොතක් දෙනවා සිංහල සාහිත්‍ය සංග්‍රහය කියලා. ඒකේ පාඩම් 7ක් 10 වසරේදී අපි ඉගෙන ගන්නවා. පාඩම් 9ක් 11 වසරේදී ඉගෙන ගන්නවා. ඔක්කොම පාඩම් 16ක් ඒ පොතේ තියෙනවා. මෙන්න මේ පාඩම් 16න් තමයි මේ සිංහල සාහිත්‍ය ප්‍රශ්න පත්‍රය නැත්තම් තුන්වෙනි කොටස තුන්වෙනි ප්‍රශ්න පත්‍රය හැදෙන්නේ. හොඳයි. මේකෙදී ඔයගොල්ලන්ට කොයිතරම් දුරකට නිර්මාණයක් දිහා බලලා ඒක කියවලා තේරුම්ගෙන ਵਿਚාරයක් ලියන්න පුළුවන්ද කියන එක තමයි බලන්නේ. ඒ කියන්නේ ඔයාලට ਵਿਚාරයක් සාර්ථකව ලියන්න හැකියාව තියනවද කියන එක මේ ප්‍රශ්න පත්‍රයේදී බලනවා. හොඳයි. දැන් අපි බලමු තුන්වෙනි ප්‍රශ්න පත්‍රයට ලකුණු ලැබෙන්නේ කොහොමද? කොච්චර කාලයක් ඔයාලට තුන්වෙනි ප්‍රශ්න පත්‍රයට ලැබෙනවද කියන එක ගැන. ඔයාලට තුන්වෙනි ප්‍රශ්න පත්‍රයට ලකුණු 80ක් හම්බ වෙනවා. ඒකටත් ඔයාලට පිළිතුරු ලියන්න පැය 2ක කාලයක් හම්බ වෙනවා. එතකොට පැය 2ක කාලයක් තුල ඔයාලා ලකුණු 80ක් ලබා ගන්න ප්‍රශ්න 5කට උත්තර ලියන්න ඕනේ. ඔන්න ඔය විදිහට තමයි අපේ සිංහල භාෂාව හා සාහිත්‍ය කියන විෂය තුල ප්‍රශ්න පත්‍ර 3 හැදෙන්නේ. ඒවට ලකුණු හිමි වෙන්නේ මේ විදිහට. එතකොට ඔයාලට දැන් තේරෙනවා ඇති පළවෙනි ප්‍රශ්න පත්‍රයට ලකුණු 40යි, දෙවෙනි එකට 80යි, තුන්වෙනි එකටත් 80යි. ඒ කියන්නේ මුළු ලකුණු 200ක් හම්බ වෙනවා. ඒ 200 දෙකෙන් බෙදලා තමයි ඔයාලට ඔයාලගේ සාමාර්ථය ලබා දෙන්නේ. එහෙනම් දැන් ඔයාලට පැහැදිලි ඇතිනේ කොහොමද O level paper එක හැදෙන්නේ කියන එක සිංහල භාෂාව තුල කොහොමද ඒවට ලකුණු ලැබෙන්නේ කියන එක. අපි ඉදිරියට තවත් පාඩම් ගැන ඔයගොල්ලන්ට වීඩියෝස් අරගෙන එනවා. ඔයාලට අමාරු පාඩම් තියෙනවා නම් ඔයගොල්ලන්ට දැනගන්න ඕනි කියලා හිතන පාඩම් තියෙනවා නම් පහලින් ඔයාලට කමෙන්ට් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට වැදගත් අනෙක් කොටස් අපි එකින් එකට වීඩියෝස් මගින් ඔයාලට අරගෙන එනවා. ඔයා සිංහල විතරක් නෙමෙයි අපේ Brain Bridge Academy එක තුලින් ඉගෙන ගන්න අවස්ථාව ලැබෙන්නේ. ඊට අමතරව ඉංග්‍රීසි, විද්‍යාව, ICT, Maths, engineering technology, commerce, business studies වගේ අනිකුත් විෂයන් වලටත් ඔයාලට එක එක වීඩියෝස් මගින් දේවල් ඉගෙන ගන්න ලැබෙනවා. ඔයාලට ඒ විෂයනොත් ඉගෙන ගන්න අවස්ථාව හිමි වෙනවා. ඒ නිසා දිගටම අපේ Brain Bridge Academy එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා මම ආරාධනා කරනවා. තවත් වීඩියෝ එකකින් අපි ඊළඟ දවසේ හම්බ වෙමු.